ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආලා තියෙන්නේ කොහොමද පොඩි account එකක්. පොඩි account එකක් කියලා කියන්නේ ඩොලර් 1ක් 2ක් එහෙම නැත්නම් ඩොලර් 5කට අඩුවෙන් තියෙන account එකක් අප් කරන්නේ කියලා වීඩියෝ එකක්. ඉතින් මේකෙදි හුඟක් වෙලාවට ඩොලර් 1ක් 2ක් 3ක් එහෙම නැත්නම් පොඩි ගාණක් තියනවා කියලා කියන්නේ හුඟක් වෙලාවට ඔයා ලොස් වෙලා ඔයාගේ ඉතුරු වෙලා තියෙන ගාණ. ඔයා කොහොමද මේ පොඩි ගාණ අප් කරන්න යන්නේ? හුඟක් වෙලාවට ඔයාලා try කරනවා ඇත්තේ tick trading වලින් මේක කරන්න. ඉතින් කොයිම වෙලාවකවත් පොඩි accounts tick trading වලින් අප් කරන්න try කරන්න එපා. පොඩි account එකක් ඔයා අප් කරනවා නම් අනිවාර්යයෙන්ම minute trading වලින් account එක අප් කරන්න මතක තියාගන්න. මොකද අපි දන්නවා tick trading වලදී risk එකක් තියෙනවා. ඉතින් ඒ risk එක manage කරන්න පුළුවන් එක තමයි tick trading කරන්න පුළුවන්. ඉතින් ඒ risk එක manage කරන්න පොඩි amount එකක් ඇත්තටම කිව්වොත් මදි. අනේ හේතුව හින්දා තමයි ඔයාලට කියන්නේ tick trading කරන්නේ නැතුව පොඩි account එකෙන් minute trading විතරක් කරන්න කියලා. හරි. ඉතින් අද මම කරන strategy එක මේ strategy එක වලට මතක ඇති. ඊයේ මම දාපු වීඩියෝ එකේ strategy එකෙන් තමයි අද මම trade එකක් දාලා පෙන්නන්නේ. මොකද ගොඩක් කට්ටිය කැමති minute trade එකක් කොහොමද ගන්න කියන දේත් ඉගෙන ගන්න. මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරලා තමයි ඔයාලට මේක දෙන්නේ. ඒ නිසා සමහරලාට මේකේ පෙන්නන දෙයි මම කියන දේ අතර යම්කිසි පොඩි වෙනසක් තියෙන්න පුළුවන්. පොඩි ඩිලේ එකක් වගේ තියෙන්න පුළුවන්. මොකද වීඩියෝ එක කරලා පස්සේ රෙකෝඩින් එක කරන නිසා. හරි. අපි බලමු කොහොමද පොඩි account එකක් අප් කරගන්නේ කියලා. ඇත්තටම කිව්වොත් පොඩි account එකක් අප් කරන්න එහෙම නැත්නම් ඩොලර් 1ක් 2ක් තියෙන account එකක් අප් කරන්න වාට විශේෂ දෙයක් කරන්න නැහැ. ඒ තමයි minute trading කරන එක තමයි කරන්න තියෙන්නේ. වෙන මොකුත් විශේෂ දෙයක් වාට කරන්න නැහැ. පොඩ්ඩ හිමීට දවසින් දවස තමන්ගේ account එක ඉස්සරහට අරගෙන යන්න පොඩි amounts වලින් trade දාන්න. උදාහරණයක් විදිහට අපි හිතමුකෝ ඩොලර් 3ක් තිබ්බා කියලා account එකේ. ඉතින් වාට පුළුවන් 735න් trade එකක් ගන්න. ඒතර මාටින් ගේල් යන්න අවශ්‍ය නැහැ. ඔයා loss වීගෙන එනවා නම් ඔයාට තේරෙනවා නම් මේ trade එක loss වෙන්නේ යන්නේ කියලා ඔයාට sell කරන්න පුළුවන්. ඒතර ඒ වගේ sell කරනවා නම් trade එක සාමාන්‍යයෙන් ටිකක් long term එකක් වෙන්න ඕන. ඒතර long term trade එකක් දාද්දී ඔයාට loss වෙද්දී sell කිරීමේ හැකියාවක් තියෙනවා. loss වෙන්න තියෙන ඊට කඩත් ටිකක් අඩු වෙනවා. ඒ නිසා මෙන්න මේ strategy එක ඔයාලා කරලා බලන්න. පොඩි account එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඔයාට account එක යම් තාක් දුරට ඉස්සරහට අරගෙන ඉන්න පුළුවන් ඔය තියෙන තැනට වඩා. හරි. එහෙනම් වීඩියෝ එක බලන්න. අපි වීඩියෝ එක බලන අතරේ තව ටිකක් කතා කරමු කොහොමද entry point එක මම මෙතනදී ගත්තේ කියන දේවල් ගැන. හරි. මම account එකෙත් මගේ balance එක පොඩි amount එකක් තමයි තියාගත්තේ. මොකද ඔයාලට මේක හරියට ඔලුවට වදින්න ඕන නිසා. හරි. ඒ නිසා මම මෙතනදී ලොකු amount එකක් දාන්නේ නැහැ trade. පොඩි එක trade එකක් දාන්නේ. මම මේ දානවා වගේ හරියට බලලා trade එක කරෙන්න වෙන්න අනිවාර්යයෙන්ම ඔයාට ඔය ආගේ තියෙන චූටි account එක පොඩි account එක ඉස්සරහට අරගෙන එන්න හැකියාව තියෙනවා. උත්සාහ කරන්න අනිවාර්යෙන් බෑ කියලා දෙයක් මේ ලෝකේ නැහැ. හරි? එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. මෙතනදී මම volatility 100 index තමයි market එක select කරලා තියෙන්නේ. ඔයාලට පේනවා මෙතනදී අපිට entry point එකක් එන්න ලං වෙලා තියෙනවා. උඩ red candle එකක් හැදෙනවා. ඒ වගේම පහළ අපේ CMO indicator එකේ line එක අර ඇඳලා තියෙන බිඳුවේ line එක cross කරන්නයි යන්නේ. හරි. ඒ වගේම hull moving average එකේ direction එකක් දැන් ඔයාලට පේනවා පහළට හැරිලා තියෙනවා. අපි බලාගෙන ඉමු. ඔන්න අට පේනවා මෙයා පහළට ක්‍රොස් කරන්න යන්නේ. මෙතනදී මාකට් එක volatility 100 index මම සිලෙක්ට් කරගත්තා. මොකද අපිට entry point එකක් එන්න ළඟයි වගේ මාකට් එකේදී ඔයාලට පේනවා ඩොලර් 3.18ක් තියෙන account එකකින් තමයි කරන්නේ. ඉතින් මේ වගේ තියෙන account එකක් වුණත් ඔයාට හිමීට හරියට බලලා trade වලට enter වෙලා පොඩ්ඩ account එක අප් කරන්න පුළුවන්. මම ආපහු සැරයක් කරනවා. tick trading කරන්න එපා. මේ වගේ පොඩි account එකක් තියෙනවා නම් minute trading කරන්න. හරි. ඔයාලට පේනවා දැන් ඔන්න අපේ entry point එක එන්න ළඟයි. නේ? අතන CMO එකත් පහළට cross වෙන්න ඕනේ අපි trade එකට enter වෙන්න නම්. ඊට පස්සේ hull moving average එක direction එක පහළට තියෙන්න ඕනේ trade එකට enter වෙන්න නම්. ඒ වගේම
අපේ moving average එක 200 MA එකට වඩා පහලින් candles ටික තියෙන්න ඕනේ trade එකට enter වෙන්න නම්. මොකද අපි මෙතනදී ගන්න යන්නේ lower trade එකක්. මොකද CMO එකේ අර බිඳුවේ line එක පහළටයි cross කරන්න හදන්නේ. හරි. අපි බලාගෙන ඉමු. හරි. පාට පේනවා අරක ළඟට එනවා ආපහු යනවා. එතකොට මෙතනදී හොඳට බලන්න අපේ CMO එකේ line එක. ඒ කියන්නේ අපේ පළවෙනි confirmation එක CMO line එක එහෙට මෙහෙට යනවා මෙතනදී. හොඳට බලන්න. උඩ candle එක වෙනස් වෙනවත් එක්කම CMO line එක එහෙට මෙහෙට යනවා. ඒතර අපි trade එකට enter වෙද්දී මේක හරියටම cross වෙලා තියෙන්න ඕන. හරි. මේක හරියටම crossing එක ගිහිල්ලා තියෙන්න ඕන trade එකට enter වෙන්න. ඒතර ඔයාලට තේරෙනවා ඔයා trade එකට enter වුණාට පස්සේ crossing එක වෙනස් වෙන්න පුළුවන්. candle එක තවත් හැදෙන්න ඉඩ තිබ්බොත්. ඒ නිසා ඒක හොඳට ඔළුවේ තියාගන්න. මම මෙතනදී පෙන්නන්නම්. ඔන්න බලන්න දැන් මෙතන crossing එක වුණා. මේ හරියද crossing එක වෙලා තියෙන්නේ. හැබැයි මම trade එකට enter වුන්නේ නැහැ. ඇයි මේ හදිසියේ හරි green candle එකක් වුණොත් මොකද වෙන්නේ? අන්න. දැන් බලන්න crossing එක වෙලා නැහැ දැන්. ඒතර ඔයා හදිසියේ හරි අතනදී බලලා trade එකට enter වුණා නම් ඔයා මේ වෙද්දී මොකද වෙන්නේ? අර බලන්න crossing එක නැති වුණා. ඒතර ගොඩක් වෙලාවට indicators එක trade කරද්දී ඔන්න ඔය entry point එක හරියට අල්ල ගන්න ඕනේ. එහෙම නැත්තම් අපිට මේකේ ඉස්සරහට යන්න අමාරුයි. මොකද entry point අපිට සමහරත් ගන්න ඕනේ නැති තැන්වලදී අපි ගන්නවා. එහෙම අරගත්තට පස්සේ ඊට පස්සේ අපි හිතන්නේ මේ ඉන්ඩිකේටර් එක හරියන්නේ නැහැ, සිග්නල් එක වැරදුනා, මේකෙන් ට්‍රේඩ් කරන්න බෑ කියලා අතැල්ලා දානවා. නෑ. බලන්න. ඔන්න උඩට හැරුණා. හරි. දැන් ඔයා අතනදී ක්‍රොසින් එක ගියා කියලා ට්‍රේඩ් එකට එන්ටර් වුණා නම් සමහරලාට ඔයා ලොස් වෙන්න පුළුවන්. අපි බලන් ඉන්නවා දැන් මෙතනදිත් ඔන්න දැන් ඔයාට පේනවා ක්‍රොසින් එක වෙලා තියෙන. හැබැයි මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. හරි. ඔන්න දැන් ආයෙත් රෙඩ් කැන්ඩල් එකක් හැදෙන්න යන්නේ. බලමු අපි දැන් ආයෙත් මේ ලයින් එක අන්න ක්‍රොස් වෙන්න යන්නේ. ඉතින් අපි මෙතනදී මේ ක්‍රොස් වෙච්ච එක මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. මම කලින් කිව්වා වගේ මම ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මේක ක්‍රොස් වෙලා තියෙද්දි. ඉතින් ඒකට උදව් වෙනවා කවුන්ට් ඩවුන් කියන එක. ඉතින් මම මෙතනින් කවුන්ට් ඩවුන් එක ඕපන් කරගන්නවා. හරි. දැන් ඔයාලට පේනවා මෙතන තව තප්පර 32ක් තියෙනවා මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙන්න. ඒතර මේ කැන්ඩල් එක මෙන්න මේ විදිහට ක්‍රොසින් එකේදීම තිබ්බොත් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙද්දි ක්‍රොසින් එකේම තිබ්බොත් මම ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. එහෙම නැත්නම් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. හරි. හරි. අපි බලමු ඔන්න මම මේක ඕපන් කරගත්තා. මාකට් ඇතුළට 100 ඉන්ඩෙක්ස් දාලා තිබ්බේ. ඔන්න දැන් ක්‍රොසින් එකේ තියෙන්නේ. ක්‍රොස් වෙලා තියෙන්නේ. හරි. ඔන්න අලුත් කැන්ඩල් එක හැදෙන්න පටන් ගත්තා. හරි. ඔන්න දැන් මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔයාලට පේනවා ඇති දැන් තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් උනේ. අර ක්‍රොසින් එක ගියපු ගමන් නෙවෙයි. මොකද මේ කැන්ඩල් එක ඒ ක්‍රොසින් එක ගියපු තැන කැන්ඩල් එක හැදිලා ඉවර වුණාට පස්සේ තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕන. එහෙම නැත්නම් ක්‍රොසින් එක යනවා දැක්ක ගමන් නෙවෙයි. හරි. ඔන්න ඔය විදිහට තමයි අපි හරියට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අපි එහෙනම් වීඩියෝ එකේ බලමු මේකේ මොකද්ද වෙන්නේ කියලා අන්තිම රිසල්ට් එක. ඉතින් පොඩි account එකක් ඔන්න ඔය විදිහට ඔයාට අප් කරන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාට පේනවා දැන් මෙතනදී මේ වගේ ඔයාට ප්‍රොෆිට් එකක් ආවොත් ඔයාට ඕනනම් සෙල් කරන්න පුළුවන්. ඒ වගේ පොඩ කරන්න. දැන් එක්ස්පීරියන්ස් එකත් එක්ක තමන්ගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක තමන්ගේ තියෙන නොලෙජ් එකත් එක්ක ඔයාට ගන්න ස්ටේක් එක ඩිසයිඩ් කරන්න පුළුවන්. ඉතින් ලොකු ස්ටේක් ගන්න යන්න එපා. ඉතින් ලොකු ස්ටේක් ගන්න යන්න එපා. පොඩි බැලන්සස් තියෙද්දි විශේෂයෙන් ඔයාගේ මේ වගේ දැන් මෙතනදී මම ඔයාලට පෙන්නන්නේ ඩොලර් 3ක් තියෙන account එකකින් ට්‍රේඩ් එකක් කරන් පෙන්න. එතකොට මෙතනදී ඔයා ලොකු දැන් මම මෙතනින් ගත්ත ඩොලර් 2කින් ඔයා පොඩි ගණන් වලින් ගන්න ඉස්සෙල්ලාම. හරි 735න් ඒ වගේ අරගෙන දවසට එක ට්‍රේඩ් එකක් දවසට ට්‍රේඩ් දෙකක් ඒ වගේ පොඩ දාලා හිමීට account එක අප් කරගන්න. හදිස්සි වෙන්න එපා. මොකද ඊයේ තිබ්බ ගාන වලට අදම ගන්න ඕනේ නැහැ. ඊයේ තිබ්බ ගාන අද ගන්න try කරන්න ඕනේ නැහැ. ඔයා හිමීට චුට්ට account එක අප් කරන්න. මොකද ඔයාලත් සතියක් පරක් වුණා කියලා account එක අප් කරගන්න ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නිසා හදිසි නැතුව හිමීට පොඩ
මේ වැඩේ කරගෙන යන්න. ඉතින් වීඩියෝ එක ඉතිරි ටික බලන්න. තව විනාඩි 8ක් තියෙනවා. හොඳට බලන්න මේකෙදි මාකට් එක කොහොමද යන්නේ. ඔන්න දැන් ලොස් පැත්තේ තියෙන ට්‍රේඩ් එක. හැබැයි මම මේක සෙල් ඇට් මාකට් දුන්නේ නැහැ. ඇයි මම මේ වගේ තැන වලදී සෙල් ඇට් මාකට් දුන්නේ නැත්තේ? අපේ හල් මූවින් ඇවරේජ් එකෙන් රිවර්සල් එකක් පෙන්නුවේ නැහැ. ඒ නිසා තමයි මම මෙතනදී ට්‍රේඩ් එක සෙල් නොකර තියාගෙන හිටියේ. අන්න ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. කලින් දාපු වීඩියෝ එක බලන්න. මේකට කලින් දාපු එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්, ෆස්ට් කමෙන්ට් එකේ දාලා තියන්නම් වීඩියෝ එකේ link එක. ඒ විදිහට බලලා මේ වැඩේ හරියට කරන්න අනිවාර්යයෙන්ම. එහෙම වුණොත් ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. බෑ නෙවෙයි, අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. try කරන්න පොඩි accounts තියන අය අනිවාර්යෙන් මේ වැඩේ ඔයාට පුළුවන්. එහෙනම් හැමෝටම good luck. වීඩියෝ එක ඉදිරි ටිකක් බලන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.